හමදාලට හැමෝම හොඳින් පරිස්සමින් ඉන්නවා නේද? මම කොච්චර වැඩ තිබුණත් මෙන්න මේ විදිහට මින්ටි එකක් හදාගෙන බොන්න නම් අමතක කරන්නේ නැහැ. මේකේ තියෙන සුවඳ, ඒ වගේම ලැබිච්ච සෞඛ්‍යමය වාසි ගැන හිතනකොට මේ වගේ ටී එකක් නොබී ඉන්න මට නම් හිතෙන්නේ නැහැ. දැන් ඔය බලනවා ඇති මෙච්චර තේ වර්ග තියෙනකොට මෙයා මොකද මේ මින්චි තේම බොන්නේ කියලා. මින්චි කියන්නේ පෙපර්මින්ට් වලට, ඒ කියන්නේ මින්ට් වලට. ලංකාවේ අපි සිංහල භාෂාවෙන් මින්චි කියලා හඳුන්වන්නේ. ඔයා දන්නවද ලෝකේ පුරාම මේක ප්‍රසිද්ධ වුණාට ලංකාවේ ඇතුලේ මින්චි තේ එච්චර බොන්නේ නැහැ. හැබැයි ඔයා දන්නවද ගොඩාක් විශාල සෞඛ්‍යමය වාසි රැසක්ම ලබා ගන්න පුළුවන් මින්චි වලින්. ඒ වගේම මින්චි තේ බොනකොට සමේ පැහැදිලි වෙනසක්, ග්ලෝ එකක් බලා ගන්නත් පුළුවන්. ඒ වගේම මම ඔයාලට අද කියලා දෙන ලෑස්තිලා ඉන්නවා කඩෙන් මින්චි අරගෙන කොහොමද පැල හදාගන්නේ කියලා. ඒක නම් ගොඩක් වටිනවානේ. ඒ වගේම වීඩියෝ එක අන්තිමට බලන්නකෝ. රස මින්චි සම්බෝලයක් හදන හැටිත් කියලා දෙනවා. සෞඛ්‍යමය වාසි, ඒ වගේම ඔයාගේ සම පැහැපත් කරන විදිහ, පැල හදාගන්න විදිහ, ඒ වගේම මේ හැම දෙයක් ගැනම මින්චි ගැන කියලා දෙන්න මම සූදානමින් තමයි අද හරිම ආදරෙන් මම ඔයා ළඟට ආවේ. ඉතින් ඒ නිසා ස්ලවිකි මීඩියා YouTube channel එකේ වීඩියෝ බලන්න තාම subscribe නොකරනම් subscribe කළම එන්නකෝ මේ පැත්තට. අපි යමු මේ හැමදේම හරියටම දැනගන්න දැන්. මම මින්චි තේ බොන්න අරගෙන මාස 2කට දැන් වැඩි. මගේ සමේ පැහැදිලි වෙනසක් වගේම ඇඟට හරිම සැහැල්ලුවක් මට දැනෙන්න ගත්ත මින්චි තේ බොන්න ගත්තට පස්සේ. ඒ වගේම මානසික ආතතිය ගොඩක් අඩු කරන්න උදව් වෙන දෙයක් තමයි මින්චි කියන්නේ. මෙච්චර කාලයක් මින්චි අරගෙන ආවේ මම සුපර් මාකට් එකෙන්. ඉතින් මට පැලයක් හදාගන්න ඕන වෙච්ච නිසා මම ගොඩාක් තැන්වල හොයලා බැලුවා. මට මින්චි පැලයක් ඕන හොයාගන්න නම් බැරි වුණා. ඉතින් මම මේකට දැන් විසඳුමක් හොයන හිටියා. මට මින්චි පැලයක් හදාගන්නත් ඕනේ. ඉතින් ඔහම ඉන්නකොට මට ටක් නිකන් කල්පනා වුණා මේ ගේන මින්චි අතු ටිකක් පැල කරගන්න මට බැරිද කියලා. ඒක නිසා මං ටක් ගාලා කීල්ස් එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ටිකක් මෝරපු දඬු හරියෙන් තියෙන අතු ටිකක් අරගෙන ආවා. මේව ගන්නකොට ඔයා හොඳට බලන්න මේ මින්චි අතු වල පොඩි මුල් කෑලි වගේ තියෙනවා. මේ මුල් හරියෙන් ඔයාට ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ටිකක් මෝරපු හරියෙන් ගන්න. රුපියල් 28ක් වගේ මුදලක් ගියේ මට. ඉතින් මම මේකත් අරගෙන හරි සතුටින් තමයි ගෙදර ආවේ. මොකද මං අද ගේන්නේ මින්චි තේ හදන්නවත් මොකුත් කරන්න නෙමෙයි. මින්චි පැල හදන්න. මේක මං try කරපු එකක්. හරියටම හරි ගිය නිසා ඔයාට කියලා දෙන්නේ. මින්චි ගෙනාවට පස්සේ සාමාන්‍යයෙන් අපි ෆ්‍රිජ් එකේ දාලා මේ වැඩේ කරන්නේ නැහැ. ෆ්‍රෙෂ් පිටම තමයි මේ වැඩේ කරන්න ඕනේ. දැන් මේ මින්චි දඩු ගොඩක් දිගයිනේ. අපි කරන්න ඕනේ මේකේ උඩ කොටස කපලා ඉවත් කරගන්න එක. උඩු කොටස කපලා ඉවත් කරාට පස්සේ ඔයාට පුළුවන් මේ විදිහට වතුර භාජනයකට මින්චි දඩු ටික එකතු කරලා දවස් 4ක් තියන්න. මේක හොලවන්න නැතුව තියන්න. ගොඩක් හොඳට ඔයාට හදාගන්න පුළුවන්. දවස් 4න් පස්සේ මේ බලන්නකො පුංචියට සුදු පාටට මුල් ඇවිල්ලා තියෙනවා. හරිම ආසයි මෙහෙම දකිද්දිත්. දැන් ඉතින් කරන්න තියෙන්නේ සාමාන්‍ය විදිහට පැලය හදාගන්න එක. දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට මුල් කොටස් කැඩෙන්නේ නැති වෙන පරිස්සමට පස් වලට මේ විදිහට යට කරගන්න එක. පළවෙනි දවස් දෙකේ හරිම පරිස්සමෙන් ඔයා මේ පැලේ තියාගන්න. ගොඩක් අවුව දෙන්නත් එපා, ගොඩක් වතුර දාන්නත් එපා. වතුර ස්ප්‍රේ කරලා මේක හදාගන්න. පසට හොඳට සවි වෙනකම් පොඩ්ඩක් හොඳට ගහ බලා ගන්න ඕනේ. ඉතින් බලන්නකෝ හරිම ලස්සනට මම නම් මින්චි පැල ටිකක් හදාගත්තා. කඩෙන් ගෙනල්ලා ඔයාට දඬු 4-5ක් වුණත් වැඩිපුර හදාගන්න පුළුවන්. ඉතින් ඔයත් මේ විදිහට මින්චි පැලයක් හදාගෙන මට කියන්නකෝ කොහොමද ඔයාගේ එක්ස්පීරියන්ස් එක කියලා. දැන් මම ආසම මින්ටි එක හදන හැටි තමයි ඔයාට කියලා දෙන්න හදන්නේ. මේක හරි ලේසි. කරන්න ඕන මේකයි මින්චි කොළ 2-3ක් අරගෙන මේ විදිහට දාලා මේකට පැහැෙන උණු වතුර දාලා විනාඩි 10ක් විතර මේක වහලා තියෙන එකයි කරන්න තියෙන්නේ. මම නම් ආසම මේක චුට්ටක් උණුවෙන් බොන්නේ. ඒ නිසා ලා රස්නේ තියෙනකොට තමයි මම නම් බොන්නේ. හරිම සිසිලසක්. ඒ වගේම හරිම සුවඳක් දැනෙනවා. වීඩියෝ එකෙන් ආට සුවඳෙන්නේ නැහනේ. ඔයා බලන්නකෝ මේක හදද්දි හරිම සුවඳයි. ඒ වගේම හරිම ආසාවෙන් බොන්න පුළුවන්. ආහාර ජීර්ණ පද්ධතිය ආශ්‍රිත රෝග සියල්ලම වගේ සුව කරගන්න. මානසික ආතතිය අඩු කරගන්න වගේම සෙමාශ්‍රිත රෝග සුව කරගන්නත් මින්ට් ගොඩක්ම උදව් වෙනවා. හදවතට ගොඩක් සුවදායි. ඒ වගේම අපේ ඇඟේ තියෙන අනවශ්‍ය විස කොටස් ඉවත් කරන්නත් මින්ටි ගොඩක් උදව් වෙනවා. ඉතින් ඒ වගේම කියන්න ඕන විශේෂයෙන්ම බර අඩු කරගන්නත් මින්ට් ලීව්ස් පාවිච්චි කරනවා. ඉතින් ඒ නිසාම මම මගේ වතුර බෝතලයට මින්ට් කොළ ඒ වගේම කසකසා සහ ලෙමන් එකතු කරලා තමයි බොන්නේ. මගේ ඇඟට හරිම සැහැල්ලුවක් ලැබුණා මට මේ විදිහට වතුර බොන්න ගත්තමත්. ඉතින් ඔයා නිකම්ම වතුර බොන්න නැතුව මේ විදිහට try කරන්නකෝ. ඒ වගේම මම ඔයාලට කලින් කිව්වා සම පැහැපත් කරගන්නත් මින්ට් උදව් වෙනවා කියලා. ඔයාට පුළුවන් ඔයා හදන කොහොඹ කහ මිශ්‍රණයට මින්ට් කොළ 2-3කුත් එකතු කරලා හොඳට මේක කොටලා ඔයාගේ මුහුණේ ඇප්ලයි කරන්න. ඔයා දන්නවද පෙපර්මින්ට් නැත්තම් මින්ට් කියන දේ අපේ ශරීරයේ තියෙන කුරුල ඒ වගේ බිබිලි ආසාදන සුව කරන්න උදව් වෙන මහඟු ඖෂධයක්. ඒ නිසා
ඔන්න නිකම්ම මින්ට් කොළ ටිකක් තලලා මූණේ ගෑවොත් කිසිම ප්‍රශ්නයක් නැහැ. කුරුලා තියන අයට ඉක්මන් සහනයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔන්න මං ඔයාලට හැමදේම කියලා දුන්නා. අමතක වෙනවනේ තව චුට්ටෙක්. කෝ ඔයාට රසමලස මිංචි සම්බෝලයක් හදන හැටිත් කියලා දෙන්න තියෙනවා. එන්නේ අංකෝ. මිංචි කොළ ටිකක් අරගෙන මෙන්න මේ විදිහට ඔයා හොඳට සෝදලා ගන්න. ඊට පස්සේ බ්ලෙන්ඩර් කප් එකක් අරගෙන ඒකට මින්ට් කොළ ටික එකතු කරගන්නයි තියෙන්නේ. දැන් පොල් ටිකකුත් එකතු කරගන්න. අමු මිරිස් කරලක්, සුදු ලුණු, රතු ලුණු එකතු කරගන්න. ගම් මිරිස් ඇට 5ක් විතර එකතු කරලා ලුණු චුට්ටකුත් එකතු කරගන්න. දැන් හොඳට බ්ලෙන්ඩ් කරගන්නයි තියෙන්නේ. හැබැයි මේක බ්ලෙන්ඩ් වෙන්න අපහසුයි වගේ නම් වතුර හරිම චූටි ප්‍රමාණයක් එකතු කරලා බ්ලෙන්ඩ් කරගන්න. මේ බලන්න බ්ලෙන්ඩ් කරාට පස්සේ පාට ඒ වගේම සුවඳ නම් ඔයාට වීඩියෝ එකෙන් දැනෙන්නේ නැහැ. මාර සුවඳක් තියෙන්නේ. තෝසේ වඩේ වගේ කන්න නම් සුපිරිම සම්බෝලයක් තමයි මේක. මම නම් ඉතින් ගොඩක් ආසාවෙන් රස විඳින සම්බෝලයක් තමයි මේ මිංචි සම්බෝල කියන්නේ. කොච්චි ටිකකුත් එකතු කරගන්න ඔයාට ඕනේ නම් හරි පදමට රසට ඔයාගේ ආහාරයට ගන්න පුළුවන්. ඔයා දන්නවද මිංචි කියන්නේ අපි හිතනවට වඩා ගොඩාක් බලගත් ಔಷಧයක්. ඉතින් ඒ නිසා තමයි මම හිතුවේ මුලින්ම මම මිංචි තේ බොන්න පටන් ගත්තා. ඊට පස්සේ මම මිංචි පැන හදාගත්තා. ඊට පස්සේ මිංචි සම්බෝල මගේ වතුර එකට මේ හැම දෙයකම එකතු කරලා මම මිංචි මගේ ජීවිතේ සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න පටන් ගත්තට පස්සේ මගේ ඇඟේ සැහැල්ලුවක් වගේම මට හරිම රිලැක්ස් එකක් දැනෙන්න ගත්තා. මින්ට් කිව්වම ඔයාට සිසිලසක් දැනෙනවනේ. ඉතින් ඒ වගේ තමයි මේකත්. ඔයා try කරන්න. මම දන්න දේ මම කරන දේ හොඳම දේ තමයි හැමදාම ආදරෙන් ඕගලන්ට මේ ගෙනත් දෙන්නේ. ඉතින් විශ්වාසයෙන් යුතුව මේ දේවල් කරන්න. ඉතින් තවත් මේ වගේ වැදගත් වටිනා වීඩියෝ එකක් අරගෙන මම ඉදිරියටත් එන්න සූදානම්. හැමදාමත් ආදරෙන් ළඟට කමින් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි. ගොඩක් ආදරේ.